අපි ටෙලිෆෝන් කඩලා පොත් විසි කරලා මිනිස් කුඩු ගහලා කොටිම ලක් ඉතිහාසය වෙනස් කරා. ඇත්තද තාත්ති ඒ කියන්නේ මහා වංශ කියුණාද? කොටි උඹේ පොඩි එකා ඉදා මැති සභේ බලන්න ගියා නේද? ඔව් ඔව් ඉස්කෝලෙන් එක්කන් ගියානේ. කතා කරපන්කෝ පොඩ්ඩ විස්තර දැනගන්නත් එක්ක. පොඩි පුතේ අයි තාත්ති මේ කාර්යමා මොනවද අහනවා? අයි කාර්යමා මේ එදා කොහොමද පුතේ මැති සභේ? මට කියන්න බැරි වුණානේ ගිය සතියේ ඉස්කෝලෙන් අපි එක්කන් ගියා ට්‍රිප් දෙකක්ම. එකක් අධ්‍යාපන චාරිකාවක් අනික විනෝද චාරිකාවක්. අධ්‍යාපන චාරිකාවක් සඳහා මැති සභයට ගියා. නෑ අධ්‍යාපන චාරිකාව ගිය සත්තුවත් බලන්න දෙහිවල සූ එකට. මොකේ කොල්ලෝ එතකොට විනෝද චාරිකාව ගියේ? විනෝද චාරිකාව ගියේ මැති සභේ බලන්න. වලහංකාරී ඒ ටීචර්ලා කොච්චර බුද්ධිමත්ද ඈ? ඒ විතරක් නෙවෙයි ටීචර් අපිට කිව්වා සූ එකට යනකොට හොඳට හැසිරෙන්න ඒ වැදගත් සත්තු ඉන්නේ කියලා. හොඳට ඇඳලා පැලඳලා යන්න කිව්වා උඩ බොත්තම දාගන්න කිව්වා. පරුෂ වචනෙන් කතා කරන්න එපා කිව්වා. ඉතින් සුවකේ සත්තුන්ට අපි හායි කිව්වා උනුත් හායි කිව්වා අපි hina වුණා උනුත් hina වුණා. ඔප්පෝ ඒක අධ්‍යාපන චාරිකාව. ඇත්තනේ කාර්යමයි. ඉතින් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. හොඳ දැනුමක් ලබා ගත්තා. මොකද්ද බං මේ කියන්නේ කොටි? කොටිම සුවකේ හැලි වඳුරු පවා වැදගත් බුද්ධිමත් කියලා කියන්නේ උන් හරිය ආචාරශීලී. එතකොට දැන් විනෝද චාරිකාව දැන් එහෙම ඉස්සර ටීචර් මොනවද කිව්වේ? ටීචර් මුලින් අහුවා පිචර් එක බලන්න යනවද වේදිකා නාට්‍ය බලනවද කියලා. අපි කිව්වා දෙකම එපා අපි මැති සභේ බලන්න යන් කියලා. ඔප්පෝ ඒ වර ටීචර් අහුවා පන්තියේ ළමයි ඔක්කොම අවුරුදු 18ට වැඩිද කියලා. ඔය දැන් උඹට 18ට වැඩිනේ. මට 18යි මාසෙයි. මොනවද ටීචර් දාපු නීති මැති සභේදී හැසිරෙන්න ඕන හැටි කියලා දුන්නද? එහෙම නැහැ. ඉතින් කිව්වා හොඳට ෆන් ගන්න කියලා එච්චරයි. ඉතින් දැන් මැති සභේට ආවා. ඉතින් අර එදානේ අර පුත්තලේ උබු අංකල් විපක්ෂ නායකගේ කොලේ හොරයන් කරේ. කොල්ලෝ එතකොට දැන් උඹේ දැන් ඔක්කොම දැක්කද? ඉතින් තාත්තේ පුබු අංකල්ට සති දෙකක් මැති සභේට යන්න තහනම්ද? ඉතින් පුතේ අපි ගමු පුබු අංකල්ට හෙලෝ මිස්ටර් පුබු කතා කරනකොට උඩ කොහොමද සති දෙකක් නිවාඩුද? පොඩි පනිෂ්මන්ට් එකක් කොට උඩ. පුබු අංකල් මාතාව එදා මැති සභේ බලන්න. ඇත්තට කොල්ලෝ කොහොමද වගේ වැඩ? පුබු අංකල් වැඩ කියලා එදා තමයි දැනගත්තේ. අහලා තිබුණට දැකලා තිබ්බේ නෑ නේ. ඔව් පුබු අංකල්. හැම සතියෙම රටම ඔයාගෙන කතා වෙන විදිහේ පොල් බూరు වැඩ කරනවායිනේ. පුබු අංකල් අපි නම් ඒ වගේ අනුන්ගේ කොළ උස්සන්නේ පන්තියේ ටීචර් නැති වෙලාවට. අපි නම් කෙලිම ප්‍රින්සිපල් ඉස්සරහමයි කරන දෙයක් කරන්නේ. ප්‍රින්සිපල්ට විතරක් නෙවෙයි මුළු රටටම පේන්නනේ කරේ ඔයගොල්ලෝ. අපි හොම වැඩක් කරන්න ටීචර්ගෙන් කන්න වෙනවා හම්බානෙට. අපිට නම් එහෙමනේ. ඒක නෙවෙයි කොල්ලෝ. මැති සභේ උණුසුම් අවස්ථාවල එකිනෙකා අමතර භාෂාවෙන් උඹට ඇහුන්නේ නැද්ද? ඇහුණා අංකල් හොඳයි ඇහුණා. ඉතින් පුතේ ටීචර්වත් කිව්වේ නැද්ද කන් දෙක වහගන්න කියලා? ඒ කියන්නේ අනවශ්‍ය දේවල් ඉගෙන ගනී කියලා. එහෙම නෑ අංකල් වාග්මාලාවට අලුතෙන් යමක් එක්කහුත් නෑනේ. ඉතින් අපිට ඉගෙන ගන්න. ඇත්තටම පුබු ඇමති සඳ ඔයා ඇතුළු නඩේ ටිකක් චාටර් වගේ නැද්ද? මොන චාටර්ද කාරි ඌ මොනවාද? ඇයි අපි මැති සභේ එකම බලුපුරියක් කරේ දවසක්? ඒ මොකද තාත්ති? ඒ ඔයා පොඩි කාලේ පුතේ ඔයාට මතක නෑ. අපි ටෙලිෆෝන් කඩලා පොත් විසි කරලා මිනිස් කුඩු ගහලා කොටිම ලක් ඉතිහාසය වෙනස් කරා. ඇත්තද තාත්ති ඒ කියන්නේ මහා වංශ කියුණාද? අනිවාර්යයෙන් පුතේ. එයාගෙන් විස්තර අහන්නකෝ. පුබු අංකල් කියන්න කොල්ලෝ. එදා ඔයගොල්ලෝ මැති සභේ ඉතිහාසය වෙනස් කරනකන් ඔයගොල්ලන්ගේ නායකයා බකන් නිලාගෙන හිටියද? බකන් නිලාගෙන හිටියා විතරක් නෙවෙයි බුවා පුඩිත් ගැව්වා. මිනිස් කුඩ ඇමති කෙනෙක් උනේත් එදා පෙන්නපු ශිල්ප හින්දානේ. ඉරිස් කුඩ විතරක් නෙවෙයි පුතේ එදා ශිල්ප දක්වපු හැමෝම ඇමතිවරු වෙලා නතරගුණේ. දැන් ඉතින් එහෙම දේවල් අනුමත කරන්න පුළුවන්ද තාත්ති? මුළු රටම අනුමත කරන නිසා තමයි කොල්ලෝ උත්තරීතර මහජනතාව අපිට 2020 දී ආපහු බලයක් දුන්නේ. එකක් නෙවෙයි පුතේ තුනෙන් දෙකක් කට කපලා දුන්නා. ඒකේ ප්‍රතිඵලද තාත්ති මුළු රටම අද භුක්ති විඳින්නේ. පුතේ කෙනෙක් දැනම වරදක් කරොත් ලැබෙන දඬුවමත් හොඳම එකෙන් ලැබෙන්නේ. ඉතින් තාත්ති අපි ඒ වරද කරේ නෑනේ. ඒ උඩට ඒ වරද උඹලගේ මහයෝම් කරානේ කොල්ලෝ. දැන් කාපම් පරිප්පුව. පුබු අංකල් පොඩි රහසක් කියන්නද? කියහන් කොල්ලෝ. පරිප්පුව ලිපේ. එහුනේ. දන්නවද උණු පරිප්පුව ලිපෙන් බාන්නේ කවද්ද කියලා? දන්නේ නැහැ කොල්ලෝ. 2024 නොවැම්බර් වල. like දාන්න